එහෙමනම් අපිට මේ දැන් 14ක් තියෙනවනේ අපිට ඒක පුළුවන්. එහෙමනම් දැන් අපිට මෙතන 14ක් තියෙනවනේ. එතකොට image groups 14ක් තියෙනවා. අපි ඒක මෙහෙම දැන්ට දාගමු. ඊට පස්සේ for file ඒ වගේම cluster එක මොකක්ද? in zip. දැන් file names ටික ගන්න ඕනේ. ඒ වගේම kmeans එකෙන් අපිට ආපු label එක ගන්න. ඒකට අදාළව දැන් අපි මෙතන grouping image files if cluster not in image groups dot keys image groups වලට අපි append කරනවා. fine else හරි එහෙනම් අපි මේක execute කරමු. හරි images ටිකත් group වෙලා ඉවරයි. එහෙනම් දැන් ඊළඟට තියෙන්නේ මෙන්න මේ වෙච්ච group වෙච්ච files ටික folders wise දාගන්න. ඒකට මම මුලින්ම path folder කියලා එකක් දෙන්නම්. අපි content කියන එක කලින් initialize කරගත්තා මට මතකයි. content නෑ valid එකනේ දැන්. path to folder content if not os.path.sys මේ path to folder එකේ දැන් මම දෙන්න හදන්නේ clustering කියලා clustering folders කියලා clustering folder එකක් හදනවා. ඊට පස්සේ කියන්නේ ඒක නැත්තම් අපි හදන්න කියන එක තමයි os.make directory f මෙතන path to folder එක මෙන්න මේ again content slash clustering folders කියලා එකක් හැදෙනවා. ඊට පස්සේ අපි ඒකත් execute කරමු. හරි. මේක බැලුවොත් clustering folders කියලා එකක් හැදලා තියෙන්නේ. දැන් අපිට කරන්න තියෙන්නේ අපි අර group වලට අදාළ files ටික තියෙනවානේ අපිට cluster එකත් එක්ක. එතකොට ඒ ටික මෙන්න මේකට copy කරගන්න තියෙන්නේ. len image groups print image copying කියලා ගමු. ඊපස්සේ ආයෙත් මෙන්න මේක මෙතනට ගමු. clustering folders වල අපි දැන් cluster එකේ ID එකත් එක්ක මෙහෙම දෙමු. clustering folder
ඊට පස්සේ for j in image groups වල I වෙන එක ඊට පස්සේ මෙතනින් එන එක new image path os.path.join j ඊට පස්සේ copy කරන්න ඕනේ. ඒක shuttle dot copy j, f path to folder. Clustering folders. Fine. enter කරලා බලමු. මෙතන path එක මෙන්න මේක path to dataset කියන එක. හරි. එහෙනම් මේක මෙතන මෙන්න මේ path to dataset කියන එක දාගන්න. එතකොට image copy ටික වුණා. එහෙනම් අපි refresh කරලා බලමු. අපේ clustering folders වලට අන්න හරි. දැන් cluster වෙලා තියෙනවා. මේක ඇතුළේ ගියොත් ඔයාලට ඒක ඇතුළේ තියෙන images ටික බලන්න පුළුවන්. දැන් අපි බලමු zeros cluster එකේ මොනවද තියෙන්නේ. එතකොට මෙහෙම නිකන් instruments වගේක් තියෙනවා. හරි. ඔයාලට පේනවා නිකන් ඒකේ සමාන භාවයක් තියෙනවා. මේක electrical equipments තමයි select වෙලා තිබ්බේ. එතකොට හැම එකෙම තියෙන්නේ ඒ වගේ images. ඊට පස්සේ අපි තව cluster එකකට යමු. පළවෙනි cluster එක බලමු. ඒකේ furnitures වගේක් තියෙනවා කියලා පේනවා. ඔව් furnitures තමයි ඒකේ අරගෙන තියෙන්නේ. ඔයාලට පේනවා furnitures ඒ කියන්නේ ගෘහාශ්‍රිතව තියෙන ටිකක් එතනට cluster වෙලා ඇවිල්ලා තියෙනවා. හරි. ඒ කියන්නේ ඒකට 8 features ටික වෙනම අල්ලගෙන එතනට classify වෙලා තියෙනවා cluster වෙලා තියෙනවා. එහෙනම් බලමු 10 වෙනි cluster එකේ මොනවද තියෙන්නේ. 10 වෙනි cluster එකේ තියෙනවා මෙහෙම මිනිස්සු ස්කේට් කරනවා අන්න හරි. ඒ කියන්නේ සමාන විදිහට ඔයාලට පේනවා clusters වෙලා තියෙනවා. ඒ කියන්නේ images වල යම් සමානතාවයක් තියෙනවා. දැන් මේකේ winter sports. ඊට පස්සේ 11th cluster එක බලමු. 11th cluster එකේ අපිට තියෙනවා animals like ටික. එමුනම් animals ළම තමයි එන්නේ. ඔයාලට පේනවා ඒක පැහැදිලිව වෙනසකින් cluster වෙලා තියෙනවා. අපි තව එකක් බලමු folder එක. 12 වෙනි cluster folder එක. ඒකේ food items තියෙනවා වගේ පේනවා බලමු. ඔව්. ඒ කියන්නේ තනිකර foods items ඔක්කොම වෙනම cluster වෙලා මෙතනට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම 13 වෙනි එකට යම් බලන්න. ඒකේ ඉතින් සර්ෆින් පැත්තට ගිහිල්ලා තියෙනවා. දෙවනි cluster folder එක බලමු. ඒක නිකන් වෙනම games. ඒ games උනත් යම් කිසි similarity එකක් තියෙනවා කියලා ඔයාලට දැක්කහම පේනවා. ඊට පස්සේ third එක බලමු. ඒකෙත් නිකන් සමානව මේක ඉතින් නිකන් sky එක සම්බන්ධ ඒවා ටිකක් අරගෙන තියෙනවා කියලා පේනවා.
ෆෝර්ත් එක බලමු. මේක නම් වෙහිකල් සරන් වගේ කියලා හිතෙනවා බලමු. ඔව් වෙහිකල්ස් තමයි අරන් තියෙන්නේ ඒකට. මේක නම් නිකන් humans-ලා ඉන්න data set එකක් වගේ. වෙනම ඒ ටික ක්ලස්ටර් වෙලා තියෙනවා. ඔව් හරි. ඉතින් මෙන්න මේ විදිහට ක්ලස්ටර්ස් වෙලා අපිට දැන් බලා ගන්න පුළුවන්. එහෙනම් මම මේ වීඩියෝ එකෙන් කියලා දුන්නේ කොහොමද අපි TensorFlow use කරලා ඒ වගේම kmeans PC ඒ වගේ දේවල් use කරලා RESTnet එකක් use කරලා features extract කරලා අපිට අවශ්‍ය පරිදි clusters දෙකකට මේව වෙන් කරගන්නේ කොහොමද machine learning use කරලා කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.